ශුද්ධවන්ත දෙවියන් වහන්සේ, පාරිශුද්ධ ජේසුනි ජීවමාන පිය දෙවියන් වහන්සේ, අද දවසේ ඔබගේ දිව්‍ය ආශිර්වාද මේ යාඥා ලබන සියලු මනුෂ්‍යයා මත නිදහස් වෙන්න කියලා අපි යාඥා කරනවා. ස්වර්ගීය දෙවියන් වහන්සේ වූ පිය ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ මහිමාන්විත අනුභවය ලබන්ට, බලය ලබන්ට, ශක්තිය, බුද්ධිය, ප්‍රඥාව, නිරෝගී සම්පත්තිය, සමාදානය ලබන්ට කියලා අපි දවසේ යාඥා කරනවා. ස්වාමිනී, ඔබ වහන්සේ අහස පොළොව මැවුම්කාර දෙවියන් වහන්සේ, ඔබ වහන්සේගේ ශුද්ධ ලේවලට අද දවසේ වේදනාවට, දුකට, කරදරයට, පීඩාවට, විනාශයට ලක් වෙච්ච කෙනෙක් වෙතත්, භයංකාර සිත් ඇවුල් වේදනාවල ඉන්නා වූ කෙනෙක් වෙතත්, භයානක රෝග බාධා පීඩා සිත් ඇවුල් ආර්ථික අමාරුකම් වල ජීවත් වෙන කෙනෙක් වෙතත්, ඔබ වහන්සේ දෙවියන් වහන්සේ වෙලා අපේ පාපය කොපමණ බලවන්ත වුණත් ඒ පාපයට සමාව මුදා නිදහස් කරලා ඔබ වහන්සේගේ ශුද්ධ වූ දරුවන්ට දැන් ආශිර්වාද කරන්න. ස්වර්ගික දෙවියන් වහන්සේ, ඔබ වහන්සේගේ දරුවන්ට ආශිර්වාද කරන මේ මොහොතේ උන්ට සමාදානය ලැබෙන්න, දුක් වේදනා කරදර බාධා පීඩා ආර්ථික අමාරුකම් සිත් ඇවුල් වේදනා වෛරකාර ආත්ම අදෘශ්‍යමාන අන්ධකාර බල බන්ධන සදා කාලයට දුරු කළා මහෝත්තම ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේම ශුද්ධ වූලේ වලට අද මේ යාඥාව ලබන මනුෂ්‍යයා මොනතරම් වේදනාකාරී තැනක හිටියත්, දුකක වේදනාව දරා ගන්න බැරි ප්‍රශ්න කරදර බාධාවල සිටියා ස්වාමින් වහන්සේගේ දේව දෑත ඔවුන් නමත තබමින් ඔවුන් ආශිර්වාදයෙන් ආශිර්වාදයට පමිනවීම සමග ශුද්ධාත්මයාණන් වහන්සේගේ පූර්ණ දිවියක් ඔවුන්ට ලබා දෙන්න කියලා අපි යාඥා කරනවා ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේම ශුද්ධ වූ නාමයෙන්. ආමේන්..